මුලින් ඉඳලම ඉංග්‍රීසි ඉගෙන ගන්න උනන්දුව උමනාව තියෙන කෙනෙක්ට මේ වාක්‍ය විස ගොඩක්ම වැදගත් වෙනවා. ඔයාට ඉදිරි අනාගතයට ඉංග්‍රීසි කතා කරන්න. ඉතින් මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. ඔයා කන ගමන් ඉන්නේ කියලා හිතන්න කන ගමන් ඉන්න වෙලාවට ඔයා කාට හරි මොන හරි දෙයක් කියන මොන හරි දෙයක් ඔයාගේ ළඟ නැත්තම් යාර කියලා ගෙන්නව ගන්න බලනවනේ. අනේ ඔය ලුණු ටික පොඩ්ඩක් දෙන්නකෝ. ඔය ලුණු එක පොඩ්ඩක් දෙන්නකෝ කියලා අපි කියනවනේ දැන් නිකන් හරි කවුරුණික විදියට ඉල්ලනව නේද? කොහොමද මේක දෙන්නේ කියලා. pass me the salt. will you pass me the salt? will you කියලා කියනවා. will you කියන එක අදහසනේ කෝ කියන අර්ථය. She put her coat and went out. ඇයගේ කෝට් එක තියලා එයා එළියට ගියා. එහෙම කියලා දැන් මේකේ කියන්නේ. එතකොට ඇයි එහෙම යන්න හේතුව? සමහර විට එයා කෝට් එක ඇඳන් යන්න ඕනේ මොකක් හරි මීටින් එකක් තියෙන වෙලාවක නම් මීටින් එක ඉවර වුණා නම් එයා කෙලින්ම කෝට් එක ගලවලා තිබ්බා. ඊට පස්සේ සුපුරුදු ඩ්‍රෙස් එක ඇඳගෙන එළියට යනවා. ඒක තමයි මෙතනින් කියන්නේ she put her coat and went out. He likes bread and butter. He likes bread and butter. ඒ කියලා කියන්නේ අපි දැන් පාන් කන්න ගියාම සමහර අය සීනි දාලා පාන් කන අය ඉන්නවා. සමහරට එකක් එක්ක පාන් කාලා තේ බොන අය ඉන්නවා. එතකොට මෙයා කැමති he likes bread and butter. butter ගාලා තමයි පාන් කන්න කැමති මෙයා. He likes bread and butter. පූසන්ට මල්ලන්ට ගොඩක් වෙලාවට ප්‍රීතම දේ තමයි මොකක් හරි කුෂන් එකක් උඩ එහෙම නැත්නම් පුටුවක් උඩ ඉඳගෙන ඉන්න එක. A cat was sitting on the chair. A cat was sitting on the chair. පූසෙක් පුටුවක් උඩ ඉඳගෙන හිටියා. sitting on the chair. I see a bird on the roof. I see a bird on the roof. වහලේ උඩ කුරුල්ලෙක් වහලා ඉන්නවා. පේනවා. ඒ කියන්නේ දැන් මේ හිතන්නකො වහලේ උඩ කුරුල්ලෝ ඉන්නවා. කුරුල්ලෙක් වහලේ ඉන්න වහලේ උඩ ඉතින් ඒක දකින්නවා. ඒක තමයි ඔයා මෙතනදි ප්‍රකාශ කරන්නේ. I see a bird on the roof. වහලේ උඩ on the roof කියන්නේ වහලේ උඩ. I see a bird on the roof. දවා හිතන්නකො මෙහෙම දැන් ගොඩක් වෙලාවට සමහර අය කැමති කැම ಜಾති වර්ග තියෙනවනේ. සමහර අය මස් වලට කැමති, සමහර අය මාළු වලට කැමති, සමහර අය බිත්තර වලට කැමති, තව සමහර අය පළතුරු වලට කැමති. මෙතන කියන්නේ my father does not eat much fruit. එතකොට මගේ තාත්තා ගොඩක් පළතුරු කන්නේ නැහැ. සමහරට කනම ඇති, කෑවත් පොඩි ප්‍රමාණයක් තමයි කන්නේ. ඒකට වැඩි කැමැත්තක් නැති නිසා තමයි එහෙම වෙලා තියෙන්නේ. my father does not eat much fruit. මගේ තාත්තා වැඩි පළතුරු කන්නේ නැහැ. ඔයා කැමතිද දැන් තේ එකක් බොන්න? සමහරට හවස 3-4 වගේ කිට්ටු වෙනකොට අපි තේ බොන වෙලාවනේ වැඩ කරන තැනක වුණා ටී ටයිම් එක කියලා එහෙම තියෙනවා. එහෙම නැත්නම් උදේ 10 වගේ වෙනකොට කෑමෙන් පස්සේ අනිවාර්යයෙන්ම තේ එකක් බොනවා. ඉතින් ඒ වෙනකොට කවුරු හරි අහනවා එහෙම නැත්නම් විශේෂ දෙයක් වුණොත් කායික හරි අපි සාමාන්‍යයෙන් අහන දෙයක් තමයි තේ එකක් බොන්න කැමතිද දැන්? ඔයා කැමතිද දැන් තේ එකක් බොන්න? මම වලට තේ එකක් හදලා ගේන්නද? Would you like a cup of tea now? Would you like a cup of tea now? ඔයා දැන් කැමතිද තේ එකක් බොන්න? වනාන්තරයට ගියාට පස්සේ ඔයාට ඕන වෙලාවක ඕනම සතෙක් සත්තු වර්ග ගොඩාක් ඉන්නවා. ඉතින් ඒවා දැක ගන්න පුළුවන් වෙනවා. කොටි වුණත්, දිවියෝ වුණත්, සිංහයෝ ඒ වගේ ඕන සත්තුන් ඔයාට වනාන්තරයට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක කියන්නේ you can see many animals in this forest. You can see many animals in this forest. ඔයාට ගොඩක් සත්තු බලා ගන්න පුළුවන් මේ වනාන්තරයේ. I talked to her on the telephone. මම යාට කතා කරා ටෙලිෆෝන් එකෙන්. යා නිකන් නෙමෙයි කතා කරලා දෙන්නේ ටෙලිෆෝන් එකෙන් කතා කරලා තියෙන්නේ. දැන් අපි කොහොමද කියන්නේ ඕක? අපි මම ඔහුට කතා කළේ ෆෝන් එකෙන් කියලා, ටෙලිෆෝන් එකෙන් කියලා. I talked to him on the telephone. I talked to him on the telephone. මම ඔහුට කතා කළේ ටෙලිෆෝන් එකෙන්. ඔයාලා දැකලා තියෙනවද සමහර අය ඉන්නවා තේ උනත් දවසකට 3-4 පාරක් වගේ බොන අය ඉන්නවා. තව සමහර අය ඉන්න බොන්නෙම නැති තරම්. ඉතින් ඒ වගේ අචිර සහ සුදීර දෙන්නම ගොඩාක්ම කෝෆි බොනවා. එයාලා තේ නෙමෙයි බොන්නේ කෝෆි බොන්නේ. Achira and Sudhira both drink too much coffee. Too much coffee. Achira and Sudhira both drink too much coffee. ඔය දැකලා තියෙනවද සමහර ළමයි සින්දු දාගෙන උනත් පාඩම් කරනවා. සමගි කාමරේ පාඩම් කරනවා. එහෙම නැත්නම් තව යාළුවෙක්ගේ ගෙදර ගිහලා පාඩම් කරනවා. එතකොට මෙයා පාඩම් කරන්නේ ලයිබ්‍රරි එකේ. එහෙම නැත්නම් පුස්තකාලේ. I am studying in the library. I am studying in the library. මම පාඩම් කරන්නේ පුස්තකාලේ. I need some money. I need some money. මට මුදල් ටිකක් ඕනේ. දැන් ඔයාලට මුදල් අවශ්‍යතාවයක් තියෙනවා. සමහරට ඉඩමක් ගන්න මම මිලදී ගන්න වෙනවා. එහෙම නැත්නම් මොනවා හරි දරුවගේ ක්ලාස් ෆීස් ගෙවන්න ඒ වගේ දෙයකට හරි මොනවට හරි. එහෙම වුණාම ඔයාගේ යාළුවෙකින් ඉල්ලලා බලනවා මට මුදල් ටිකක් ඕන. මට සල්ලි ටිකක් ඕනි කියලා කියනවා. ගානක හරියටම ගාන කිව්වේ නැතුණාට මට සල්ලි ටිකක් ඕනි කියලා කියනවනේ. ඉතින් එහෙම තමයි කියන්නේ I need some money. I need some money. මට මුදල් ටිකක් ඕනේ. ඔයාට මොනවද කන්න ඕනේ? එහෙම අහනවනේ සාමාන්‍යයෙන් කඩේකට ගිහිල්ලා වුණත් ඔයාට මොනවද කන්න ඕනේ කියලා දරුවගෙන් අහනවනේ. දෙමව්පියෝ තාත්තලා අහනවා. තාත්තා අම්මා අහනවා. පුතේ ඔයාට මොනවද කන්න ඕනේ? What do you want to eat? What do you want to eat? ඔයාට මොනවද කන්න ඕනේ?
her mother made cake this morning. ඒ කියලා කියන්නේ අපි අර එයාගේ අම්මා කේක් හැදුවා අද උදේ. එයාගේ අම්මා අද උදේ කේක් හැදුවා. දැන් ගෙදර කෑමට තේ එකක් බොන වෙලාවට කේක් එකක් හදලා එහෙම හදලා තියාගන්න ඕනේ. තේ කැල්ලක් කාලා තේ එකක් බොන්නේ කියලා දී වගේ දෙයක් තමයි අම්මා කරලා තියෙන්නේ. her mother made cake this morning. බේලි ප්‍රදේශයක වගේ නම් කැලෑව කොහොමත් වේලිලා තියෙන්නේ. එහෙම වුණාම ගින්න පැතිරෙනවා ඉක්මනටම. The fire quickly spread. ගින්න ඉක්මනින් පැතිරුණා. සමහර විට පෙට්‍රල් වගේ තියෙන තැනක එකමට හරි කල්පනා කරලා බලන්න අපි ගින්නක් ඇවිලුවොත් එහෙම ඉක්මනින් පැතිරෙනවනේ. ඒ වගේම තමයි වියලි කලාපයක ගස් කොළ වේලිලා තියෙන වෙලාවක ගින්නක් ඇවිලුවොත් අනිවාර්යයෙන්ම මුළු ඒරියා එකක්ම පිච්චෙනවා. ගින්න පැතිරෙනවා. The fire quickly spread. He just got a haircut. මෙතනින් අදහස් වෙන්නේ මේ දැන් කොණ්ඩේ කපා ගත්තා කියලා කියන එක. ඒතකොට ටික වෙලාවකට කලින් කොණ්ඩේ ගොඩක් වෙවිලා තිබුණා. ඉතින් එයා කොණ්ඩේ වෙවිලා තිබුණ නිසා ඊළඟ සැලූන් එකට ගිහලා කොණ්ඩේ කපා ගත්තා. මේ දැන් කියන එක තමයි කියන්නේ he just got a haircut. He just got a haircut. මෙයා මේ දැන් කොණ්ඩේ කපා ගත්තා. She washed Damit's car for him. දැන් ඔයා හිතන්නකෝ නිකමට හරි දමිට වෙලාවක් නැහැ කාර් එක හොදගන්න. වෙලාවක් නැහැ. එයා බිසි සිටුේෂන් එකේ ඉන්න නිසා ඉතින් ඒ වෙලාවේ ඇය කරේ ඒ ගෑන් ළමයා හරි කවුරු හරි එයාගේ වයිෆ් වෙන්නත් පුළුවන්. ඒ කරේ එයාගේ වාහනේ හේදුවා එයා වෙනුවෙන්. She washed Damit's car for him. දැන් මෙතන බලන්නකෝ. දැන් ඔයා ටී-ෂර්ට් විතරක්ම අඳින කෙනෙක් නම් එතකොට ෂර්ට් කොහොමත් අඳින්නේ නැහැ නේ. සමහර ඉස්කෝලේ යනකොට කොහොමත් ඉතින් ෂර්ට් එක අඳින්න ඕනේ. එහෙම නෙමෙයි මම කියන්නේ. දැන් ටී-ෂර්ට් විතරක් අඳින්න කැමති කෙනෙක් ඉන්නවා නම් එයා ෂර්ට් අඳින්නේ නැහැ නේ. ඒක තමයි මෙතන කියන්නේ I hardly ever wear a shirt. I hardly ever wear a shirt. ඒ කියන්නේ මම කමීසයක් අඳින්නෙම නැති තරම්. කවදාවත් කමීසයක් අඳින්නෙම නැති තරම්. ඒක උන අඳින්නේ ටී-ෂර්ට් විතරයි. I hardly ever wear a shirt. He cooked some fish for me. He cooked some fish for me. දැන් නිකමට හරි දැන් ගෙදර වයිෆ් නිතරම උයනවා. නිතරම ඉවුවට එයාට ඉතින් කලාතුරකින් හරි නිදහසක් තියෙන්න ඕන නිසා කවුද හස්බන්ඩ් කරන්නේ උයනවා මාළු එයා වෙනුවෙන්. He cooked some fish for me. He cooked some fish for me. කියන්නේ ඔහු මං වෙනුවෙන් මාළු ටිකක් ඉවුවා. He cooked some fish for me. අපි empty bottle එකක් තියනවා දැක්කම සමහරවිට අපි ඒකට මොනවද වතුර පුරවනවා. සමහරට හිතන්නේ නිකමට තේ පුරවනවා කියලා. ඒ වගේම මෙයා මොනවද පුරවලා තියෙන්නේ? I fill this bottle with milk. I fill this bottle with milk. මම කිරි පිරෙව්වා මේ බෝතලේට. මේ බෝතලේට මම කිරි පිරෙව්වා. I fill this bottle with milk.